මං පියදර්ශන. ට්‍රේඩින් කියලා කිසිම දෙයක් දන්නේ නැති කාලෙක ඉස්සර මං දකිනවා මේ රතු පාට කොළ පාට ඉරි කෑලි වගයක් ඉහළ පහළ යන දිහා කට්ටිය මේ ට්‍රේඩින් කරනවා මොකද්ද කියලා එකක්. කිසිම දෙයක් ඇත්තටම දැනන් හිටියේ නෑ. ඉතින් සහෝදරයාට ග්‍රුප් එක හදපු මුල්ම දවසේ කියනවා සහෝදරයා ඔයා මේ කරන්න යන්නා වූ දේ ඇත්තටම විශාල දෙයක්. අනිත් අයට දෙන්න යන්නා වූ හෙල්ප් එක. ඔයාට මේ ඉස්සරහට මේ වැඩේ තනියම කරන්න බෑ. ඔයාට ඇනලයිස් කරන්නයි සිග්නල් දෙන්නයි ඒ වගේම ග්‍රුප් එක හැන්ඩල් කරන්නයි බැරුව යනවා. ඔයා විශ්වාස කරනවා නම් මාවත් ඇඩ් කරගන්න ඔයාගේ ඇඩ්මින් කෙනෙක් හැටියට මම මේ වැඩේට උදව් කරන්නම් කියලා. ඒ සහෝදරයා මා කෙරෙහි විශ්වාස කරලා මාවත් ඒකේ ඇඩ්මින් කෙනෙක් කරගන්නවා. ඊට පස්සේ ඇත්තටම කියනවා නම් සහෝදරයා ලොකුවටම කරේ අපව ගයිඩ් කරපු එක, අපිට මඟ පෙන්නපු එක, කොහොමද ට්‍රේඩ් කරන්නේ, කොහොමද රිස්ක් එක අඩුවෙන් ඒ වගේම ප්‍රොෆිට් හැමදාම ගන්න විදියට වැඩ කරන්නේ. නැත්තම් අපි කලින් හයි ලෙවරේජ් පාවිච්චි කරලා ලොස්ට් වෙලා හිටියා. ඇත්තටම $400 ගණන් මගේ ලොස්ට් වෙලා තිබ්බා. ඉතින් මයුර සහෝදරයත් එක්ක ජොයින්ට් වුණාම මේ ගයිඩ්ලයින් ෆලෝ කරපුවාම හැමදාම මගේ P&L එක ප්‍රොෆිට්, මම මේකට ඇඩ් කරන්නම් ප්‍රොෆිට් කාඩ්. ඇත්තටම නිවාඩුව හිමින් ගමනක් ස්ථිර ගමනක් යන හැටි ඉගෙන ගත්තා. අපි දැන් ඒ ග්‍රුප් එකකින් ලොකු දෙයක් කරගෙන යනවා. මම සුපර් ඇඩ්මින් හැටියට, ඒ වගේම තව අපේ ඇඩ්මින් වරු ගොඩක් ඉන්නවා, ලීඩර්ස්ලා ඉන්නවා, ගොඩක් අය මේක උනන්දුවෙන් වැඩ කරනවා, අනිත් අයට උදව් කරනවා. එකිනෙකාට උදව් කරමින් ජයග්‍රාහී ගමනකට අපි එළඹිලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේකේ පංගුකාරයෝ වෙන්න. මං හිතන්නේ මං ලැබුවා වූ මේ සතුට ජයග්‍රහණය තව තවත් ඔබටත් ලබා දීම තමා අපේ මයුර සහෝදරයාගේ කැමැත්ත, ආශාව.